විවිධාකාරයේ ජාත්‍යන්තර ජයග්‍රහණ ලබන ශ්‍රී ලාංකිකයන් අතරේ තවත් සුවිශේෂී ශ්‍රී ලාංකිකයෙක් ලබාගත් ආඩම්බරකාරී ජයග්‍රහණයක් පිළිබඳව අපිට පසුගිය දවසක අසන්නට ලැබුණා. ඒ තමයි ලෝකයේ ප්‍රමුඛතම විද්‍යාඥයින්ගෙන් සැදුම් ලත් බ්‍රිතාන්‍යයේ රාජකීය සංගමයේ නැත්නම් ද රෝයල් සොසයිටිහි සමාජිකත්වය ශ්‍රී ලාංකික මහාචාර්යවරයෙකුට ලැබී තිබෙනවා. ඉතිහාසයේ ශ්‍රී ලාංකිකයෙකුට බ්‍රිතාන්‍යයේ රාජකීය සංගමයේ සමාජිකත්වයේ හිමි වූ දෙවැනි අවස්ථාව විදිහට තමයි මේ අවස්ථාව සැලසෙන්නේ. මේ මහඟු අවස්ථාව හිමි වී තිබෙන්නේ මහාචාර්ය කුමාර් වික්‍රමසිංහ මහතාට. බ්‍රිතාන්‍යයේ රාජකීය සංගමය කියන්නේ මෙතෙක් ලොව ක්‍රියාත්මක වන පැරණිතම විද්‍යා සංගමය. උදාහරණයක් විදිහට ශ්‍රීමත් අයිසෙක් නිව්ටන්, චාර්ල්ස් ඩාවින් වගේ ලෝ ප්‍රකට විද්‍යාඥයින් මේ බ්‍රිතාන්‍ය රාජකීය සංගමයේ සමාජිකත්වය දරා තිබෙනවා. මහාචාර්ය කුමාර් වික්‍රමසිංහ මහතා මේ වන විට පදිංචිව සිටින්නේ ඇමරිකාවේ කැලිෆෝනියා ප්‍රාන්තයේ. ඔහු මේ වන විට ඇමරිකාවේ කැලිෆෝනියා විශ්වවිද්‍යාලයේ සේවය කරනු ලබනවා. ඉතින් අපි එතුමාව සම්බන්ධ කරගන්නවා මේ මොහොතේ. අයිබෝවන් කියලා පිළිගන්නවා අපේ වැඩසටහනට. අයිබෝවන්. හොඳයි මහාචාර්යතුමනි, බ්‍රිතාන්‍ය රාජකීය සංගමයේ සමාජිකත්වයට පත් දෙවන ශ්‍රී ලාංකිකයා ඔබයි. ඔබට මේ ප්‍රවෘත්තිය දැනගන්නට ලැබුණේ කොහොමද සහ එවෙලේ මොනවද හිතුනේ? Yes, well, I was really thrilled to hear the news. මට මේ ප්‍රවෘත්තිය දැනගන්න ලැබුණම පුදුම සතුටක් දැනුණා. එක්සත් රාජධානියේ රාජකීය සංගමයේ විධායක අධ්‍යක්ෂවරයා මට ලිපියක් මාර්ගයෙන් මේ බව දැනුම් දුන්නා. හොඳයි මහාචාර්යතුමනි, අපි ඊළඟට ඔබතුමාගෙන් දැනගන්නට කැමති විශේෂයෙන්ම ලෝකයේ මේ භෞතික විද්‍යා ක්ෂේත්‍රයට ඒ වගේම ඉංජිනේරු විද්‍යා ක්ෂේත්‍රයට ඔබෙන් ලැබිච්ච දායකත්වය පිළිබඳව කෙටි සටහනක්. So in 1987 1987 වසරේ මම සොයාගත්තා නොන් කන්ටැක්ට් ඇටමික් ෆෝස් මයික්‍රොස්කෝප් කියන තාක්ෂණය. මතුපිටට හානි නොකර යම් දෙයක ඉතාම කුඩා මට්ටමේ ලක්ෂණ හඳුනා ගැනීමට හැකි පළමු අන්වීක්ෂය විදිහට තමයි මේක සැලකෙන්නේ. ඊට පස්සේ ඒක භාවිතයට තවත් පහසු ආකාරයෙන් වර්ධනය කිරීමට මම වසර කිහිපයක් මහන්සි වුණා. අද වන විට ලෝකයේ සෑම නැනෝ තාක්ෂණික විද්‍යාගාරයකම මේ අණුක අන්වීක්ෂ භාවිත කරනවා. In every nanotechnology laboratory in the world, it helps scientists see the nanoscale devices they are building. It essentially gives them the eyes to see what they are doing. ලෝකයේ නැනෝ තාක්ෂණයේ පිළිබඳව කතා බහ කිරීමේදී ඔබතුමාගේ නම මුලින්ම කියවෙන නමක් බවට පත් වෙලා තිනවා. ඒ වගේමයි ශ්‍රී ලංකාවේ නැනෝ තාක්ෂණයේ පිළිබඳව කතා බහ කරද්දිත් ඒක ඒ ආකාරයෙන්ම සිද්ධ වෙන දෙයක්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ නැනෝ තාක්ෂණික ආයතනය බියගම පිහිටි නැනෝ තාක්ෂණික ආයතනය පිළිබඳව කතා බහ කරන විට ඒ සඳහා මූලිකත්වය ගෙන කටයුතු කරපු පුද්ගලයන්ගෙන් එක් අයෙකු ඔබතුමා. නැනෝ තාක්ෂණික ක්ෂේත්‍රයට ඔබතුමාගේ දායකත්වය පිළිබඳව අපිට පොඩ්ඩක් විස්තර කරන්න. Well, you know, I was one of ලංකාවේ බියගම ප්‍රදේශයේ පිහිටවපු නැනෝ තාක්ෂණික ආයතනයේ නිර්මාතෘවරුන් සිව් දෙනාගෙන් මමත් එක්ක එක්ක මම ලංකාවට ඇවිල්ලා එවකට හිටපු ජනාධිපතිතුමාව සහ විද්‍යාව හා තාක්ෂණ ක්ෂේත්‍රයේ ප්‍රධාන පුද්ගලයන්ව මුණගැහිලා ඔවුන්ට මෙහි වටිනාකම ගැන පැහැදිලි කරලා ඒ සඳහා වන මුල්‍ය ප්‍රතිපාදන ලබා ගන්න කටයුතු කළා. නමුත් එම මධ්‍යස්ථානයේ පිහිටුවන්න ඇත්තටම මූලිකවම කටයුතු කළ පුද්ගලයන් දෙදෙනා වන්නේ මහාචාර්ය රවි සිල්වා සහ මහාචාර්ය ගිහාන් අමරතුංග. ඒ අවස්ථාවේදී මම මාස කිහිපයක්ම ලංකාවේ ඉඳලා ඒ කටයුතු සිද්ධ කළා. නැනෝ තාක්ෂණය කියන නම දමන්නටත් පෙරම එය හඳුන්වා දෙන්නට කලින් මම ඒ තාක්ෂණය සමග වැඩ කළා. මම කලින් කිව්වා වගේ 1987 වසරේ මම නන් කන්ටැක්ට් ඇටමික් ෆෝස් අන්වීක්ෂණය ඉපදෙව්වා. ඊට පස්සේ මම විදුලිය, ජාලමය, චුම්බක සහ තාපනංශවල ස්කෑන් පරීක්ෂණ විශේෂාණුක අන්වීක්ෂ කිහිපයක් හඳුන්වා දුන්නා. ඒ සියලු අන්වීක්ෂ අද වන විට ලෝකයේ අධිතාක්ෂණික පරීක්ෂණ සහ පර්යේෂණ සඳහා භාවිත කරනවා. And these are microscopes, you know, kind of based on the atomic force microscope, but they're used to visualize all kinds of physical and chemical properties of surfaces, like magnetism, you know, work functions, heat transfer, and so on and so on. And they are all used today to check the performance of advanced disk drives found in all server farms, and also to control wafer production in silicon line. So it covers a wide range of applications. They are also, of course, used for basic scientific understanding as well. අවසාන වශයෙන් අපි දැනගන්න කැමති ඔබතුමාගේ සාමාන්‍ය ජීවිතය මේ දවස්වල ගෙවෙන්නේ කොහොමද කියලා. Well, you know, I'm currently the chair of my department, the electrical engineering and computer science department at UCI. Oh, මම මේ වන විට ඇමරිකාවේ කැලිෆෝනියා විශ්වවිද්‍යාලයේ විදුලි ඉංජිනේරු සහ පරිගණක විද්‍යාපීඨයේ ප්‍රධානියා විදියට කටයුතු කරනවා. ඒක ඇත්තටම ඉතාම බහර දුර කාර්යයක්.
සතියේ දින පහේම හවස පහම ආර වෙනකන් මට එක එක ආකාරයේ පරිපාලනමය කටයුතු සිද්ධ කරන්නට වෙනවා. ඊට පස්සේ මම විද්‍යාගාරයට යනවා. එතනදී තමයි මම ගොඩක් විනෝදයක් ලබන්නේ. මොකද මේ මට මගේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් සමග කටයුතු කරන්න ලැබෙන හින්දා මම ඔවුන් සමග විද්‍යාකාරයේ වැඩ කරනවා සාමාන්‍යයෙන් රාත්‍රි 8 විතර වෙනකන්. ඊට පස්සේ මම ගෙදර ඇවිල්ලා මගේ බිරිඳත් එක්ක රාත්‍රි ආහාරය ගන්නවා. සතියන්තේ නම් මමයි මගේ බිරිඳයි මුහුදු වෙරළට ගිහිල්ලා විවේකීව කල් ගෙවනවා. ඒ වගේම මේ අදිබලති අන්වේක්ෂ ගැන පර්යේෂණ කරන එකට අමතරව රුධිරයේ තියෙන වෛරස් සහ බැක්ටීරියා හඳුනා ගැනීමට හැකි තාක්ෂණයක් ගැන මම මේ දිනවල පර්යේෂණ කටයුතු කරනවා. ඒ සඳහා අවශ්‍ය මෙවලමක් නිර්මාණය කරන්නටත් වෙහෙසෙනවා. එතකොට ඒ කාර්ය මිනිත්තු 5ක් වගේ කෙටි කාලයකදී කරගන්නට පුළුවන් වේවි. මේ තාක්ෂණය ශ්‍රී ලංකාව වගේ රටකට සෑහෙන ප්‍රයෝජනවත් වේවි කියලා මම හිතනවා, විශේෂයෙන්ම මේ ඩෙංගු වැනි රෝගී තත්ත්ව සඳහා. And you know, building devices that can do this in a very short time, like 5 minutes. So I hope that some of these technologies may be helpful for Sri Lanka to rapidly detect things like dengue and ශිෂ්‍යන්ම බ්‍රිතාන්‍ය රාජකීය සංගමය කියන්නේ මෙතෙක් ලොව ක්‍රියාත්මක වන පැරණිතම විද්‍යා සංගමය. ඉතින් ශ්‍රී ලාංකිකයින් විදිහට අපි හැමෝටම ඉතාමත් ආඩම්බර විය හැකි කටයුත්තක් මේ කාරණාව. අපි සුභ ප්‍රාර්ථනා කරනවා මහාචාර්ය කුමාර් වික්‍රමසිංහ මහතාට ඔබේ ඉදිරි ගමන සාර්ථක වේවා කියලා. ඒ වගේම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අපිත් සමග සම්බන්ධ වෙලා මේ මොහොතේදී මේ අදහස් බෙදා හදාගත්තාට. සුභ දවසක් ප්‍රාර්ථනා කරනවා. Thank you. Bomi stuti.